ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ICT පන්ති YouTube channel එකට. අද අපි මේ කතා කරන්න හදන්නේ වෙබ් ඩිසයිනින් වලදී ගොඩක් වැදගත් වෙන software එකක් ගැන. මම අන්තිමට ඔයගලන්ට software ගැන කියලා දෙද්දි කිව්වා අලුතෙන් software install කරන විදිය ඔයගලන්ට කියලා දෙනවා. ඒ වගේම ඒ වගේ පිළිබඳ පාඩනුත් දානවා කියලා. දැන් අද එතකොට අපි මේ කතා කරන්න හදන්නේ කොහොමද වෙබ් ඩිසයිනින් වලදී වැදගත්ම වන XAMPP server එක අපේ testing server එක කොහොමද අපේ පරිගණකයට ස්ථාපනය කරගන්නේ කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මම Google එකට ගිහිලා search කරලා දිනවා XAMPP download for Windows 10 කියලා. දැන් එතකොට මේ XAMPP ගැන කතා කරද්දී ළමයි මේ XAMPP කියන එකෙන් ඔය අකුරු වලින් පවා තේරුමක් තියෙනවා. දැන් X අකුරෙන් අපි කියන්නේ cross platform එකක්. කියන්නේ ගොඩක් දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන් එකක්. A අකුරෙන් Apache කියන server එක. M අකුරෙන් MariaDB කියන එක. P අකුරෙන් PHP කියන එක. ඊළඟ P අකුරෙන් Perl කියන එක. එතකොට දැන් මේ XAMPP කියන එක ගොඩක් අයට පාවිච්චි වෙන්නේ ඔයගොල්ලෝ දන්නවා වෙබ් ඩිසයිනින් වලදී අපි පාවිච්චි කරනවා ළමයි. දැන් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ HTML එහෙම නැත්නම් CSS ඒ වගේ දේවල් අපි මුලින්ම මේ වෙබ් ඩිසයිනින් වලදී කරන්නේ. හැබැයි ඊට වඩා අපි එහාට ගියාම අපි JavaScript ඉගෙන ගන්නවා. ඊට පස්සේ jQuery ඉගෙන ගන්නවා. එතන server side එක පැත්තට යනකොට server පැත්තට යනකොට නැත්නම් data ගබඩා කරන පැත්තට යනකොට අපි එතකොට MySQL සහ PHP ඉගෙන ගන්න ඕනේ. එතකොට MySQL සහ PHP ඉගෙන ගන්නකොට වාගේ කම්පියුටරේ මේ මෘදුකාංගය තියෙන්න ඕන. මේට සමානතා මෘදුකාංග තියෙන උදාහරණයක් WAMP server එකම පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඒවා install කරන්න ගියාම මෙච්චර ලේසියෙන් වැඩේ කරගන්න බෑ. මේක හරි පහසුයි install කරගන්න. ඒ වගේම මේක full package එකක් විදියට ඔයාලට හම්බ වෙනවා. එතකොට ඔයාලට local web server එකක් create කරගන්න XAMPP පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඒක හරහා මොකද කරන්න පුළුවන්? test කරන්න පුළුවන්, deployment කරන්න පුළුවන් ඔයාට ඔයාගේ website එකේ. එතකොට දැන් අපි බලමු කොහොමද මේක මුලින්ම download කරගන්නේ කියලා. ඔන්න මම search කළා XAMPP download for Windows 10 කියලා. ඊට පස්සේ මට result ටිකක් ඇවිල්ලා තිනවා. මේකේ උඩම result එක www.apachefriend.org කියන එකෙන් මේකෙන් තමයි අපි download කරගන්නේ. click කරන්න මේක උඩ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට web page එකට යනවා. මේ web page එකේ මම උඩම තියෙන software එක මෙන්න මේක click කරලා download කරගන්නවා. මේක download කරාම ඔයගලන්ට මෙන්න මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඔයගලගේ download location එකට මේක download වෙනවා. අපි බලමු දැන් කොහොමද මේ මෘදුකාංගය install කරගන්නේ කියලා. අපි මෙතනින් download වෙච්ච තැනට යන්. මේ තියෙන්නේ අපේ download වෙච්ච තැන. ඒකට අපි ගිහිල්ලා මේක double click කරලා open කරගමු. හැබැයි මේකේ බලා ගන්න පුළුවන් ඔයාලට ක්‍රියාත්මක වෙනකොට මෙන්න yes එකක් දෙන්න. ඔයාලට මුලින්ම එනවා question එකක්. It seems you have an antivirus running. In some cases this may show down or interfere the installation of the software. එතකොට දැන් අපේ තියෙන antivirus software එක හින්දා මේක slow වෙන්න පුළුවන්. ඒ වගේම ගැටලු ඇති වෙන්න පුළුවන් කියලා කියනවා. ඔයාලට එහෙනම් කරන්න පුළුවන් දෙයක් තමයි අපේ antivirus software එක off කරගන්න එක. එහෙනම් මම McAfee එක right click කරලා අපි මේක off කරගමු. හරි මම virus guard එක දැන් off කරගෙන තියෙන. දැන් මට මේක install දෙන්න පුළුවන්. මම yes කියන button එක click කරනවා. හරිද? ඊට පස්සේ මේ වගේ window එකක් ඔයාලට හම්බෙයි. මේකත් ඔයා okay කරන්න. දැන් මෙන්න මේ විදිහට ඔයගලන්ට පළවෙනි window එක බලා ගන්න පුළුවන්. මේ window එක ඊට පස්සේ next කරන්න. ඊට පස්සේ අපේ තියෙන components පෙන්නනවා. මේ ටික ඔක්කොම ටික දාලා තියාගන්න. MySQL, FileZilla, Mercury mail server එක, Tomcat, Perl, PHP, MySQL ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා. ඉතින් fake send mail ගොඩක් තියෙනවා. ඒ ටික මොකද මේක full package එකක්. එතකොට අපිට මේ ටික ඔක්කොම ටික දාලා තියාගන්න. ඒ ටික install වෙනවා. next කරන්න. කොහෙද install වෙන්නේ කියලා මේක හදා ගන්න පුළුවන් අපිට. කොයි place එකද කියලා. මම මේක C එකේ XAMPP කියන එකේම තියෙනවා ওই විදිහටම. ඊට පස්සේ next කරනවා. ඊට පස්සේ ආපහු next එකක් මේක ඕනේ next. දැන් මේක install වෙන්න පටන් ගන්නවා. අපි බලමු කොච්චර වෙලාවකින් මේක finish වෙයිද කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් setup එක install වෙලා ඉවරයි. මම finish button එක click කරනවා. දැන් අපි බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ install වෙලා ඇවිල්ලා තියෙන window එකට XAMPP control panel එකට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඒගොල්ලන්ගේ service ටික active වුණාම මේක කොළ පාටින් පෙන්නනවා. ඒ වගේම තමයි module ටික මෙතන පෙන්නලා තියෙනවා. Apache, MySQL, FileZilla, Mercury සහ Tomcat. එතකොට දැන් ඔයාට මේ එක service එකෙන් service එකට අපිට start කරගන්න ඕන. ඒකට උදාහරණයක් Apache එක start කරගන්න ඕන. Apache එක ඉස්සරහා තියෙන මේ start button එක උඩ click කරන්න. එයා start වෙන්න පටන් ගන්නවා. මොකක් හරි ගැටලුවක් තිබ්බොත් එහෙම එයා එක පෙන්නනවා මේකේ ගැටලුවක් තියෙනවා start කරන්න බෑ කියලා. මේක start වුණාම කොළ පාටින් තමයි display වෙන්නේ.
හරියට ස්ටාර්ට් වුණාම ඔයාලට කොළ පාටින් බලා ගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක කොළ පාට වුණා Apache server එක වැඩ කරනවා. ඒ වගේම port එක පාවිච්චි කරන්නේ 443 කියන port එක පාවිච්චි කරනවා 80/443 කියන එක. ඔය port එක අපිට වෙනස් කරගන්න පුළුවන් config file වලට යන්න. මේක stop කරන්න. stop කරලා config file වලට ගිහිල්ලා apache config එක මෙන්න මේ ෆයිල් එක උඩම තියෙන එක උඩ ක්ලික් එකක් දෙන්න. එතකොට මේ වගේ ඔයාලට නෝට්පෑඩ් එකක් ඕපන් වෙනවා. මේ නෝට්පෑඩ් එකේ ඔයාලට පහළට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන තියෙනවා අපේ port එක හොයාගන්න ඕන. මේ තියෙන්නේ local host port එක. එතකොට මේක 80 තියෙන්නේ. ඔයාලට මේක වෙනස් කරගන්න පුළුවන්. 80/80 ඒ වගේ ඕනේ port එකකට ඔයාලට දාගන්න පුළුවන්. දැනටමත් දැන් උදාහරණයකට ගන්නකො ඔක වැඩ කළේ නැහැ කියලා වැඩ කරන්නේ නැති වෙන්න ප්‍රධාන හේතුව තමයි ඒ port එක දැනටමත් වෙන සර්විස් එකකින් පාවිච්චි කරනවා නම්. එතකොට වැඩ කරන්නේ නැහැ. එතකොට ඔයා මෙතන ගිහිල්ලා වෙන port එකක් ඇඩ් කරගන්න. ඒක ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ net start එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මොන ports වලද මේ වැඩ මොනවද තියෙන්නේ. කියන්නේ මේ බලන්න මගේ ports වල නම් මේ සමහරක් දැන් 5949 port එක පාවිච්චි කරනවා 44 port එක මෙගා එකෙන්. අන්න ඒ වගේ ports ටික ඔයාලට පෙන්නනවා. එතකොට වෙන එකක් මේ කියන්නේ අපි ඔතන පාවිච්චි කරන port එක මෙතනින් වෙන එකක් පාවිච්චි කරන්න ගත්තොත් එහෙම එතකොට අපිට පාවිච්චි කරන්න බෑ. එතකොට අතන රතු පාටින් ඕගොල්ලන්ට පෙන්නයි. නැත්නම් කහ පාටින් පෙන්නයි. එතකොට මෙතනින් බලලා ඔයාලට පුළුවන් කොතනද මම බැලුවේ net start එකකින් එතනින් බලලා ඔයාලට පුළුවන් port එක දැනටමත් වැඩ කරනවාද ඒ කියන්නේ port එක දැනටමත් මොකක් හරි භාවිතයේ තියෙනවද කියලා බලන්න. බලලා ඔයාලට වෙනස් කරගන්න පුළුවන් config file එකකින්. එතකොට ඒක start කරගන්න තියෙන්නේ. හරි ලේසි වැඩි start කරගත්තු ගමන් මේ විදිහට පෙන්වනවා. ඊට පස්සේ MySQL එකත් එමයයි start කරගන්න වැඩ කරනවා නම් සාමාන්‍ය 33.0 port එක තමයි MySQL පාවිච්චි කරන්නේ. ඒකෙත් ඔයාලට config වලට ගිහලා my.ini එකෙන් ඔයාලට පුළුවන් port එක 33.6 වෙනුවට වෙන port එකක් පාවිච්චි කරන්න. ඒක දැනටමත් පාවිච්චි වෙන port එකක් නං. ඒකට දැන් මෙන්න මේ විදිහට තමයි අපි config කරගත්තේ අපේ XAMPP controller panel එක. හරි අපි බලමු දැන් මෙහෙම install කරගත්තු XAMPP එක කොහොමද අපේ වෙබ් browser එකේ open කරලා බලන්න මේක මේ testing server එක ක්‍රියාත්මක වෙනවද කියලා. එහෙනම් අපි මුලින්ම කරන්නේ අපි new tab එකක් අරගෙන 127.0.0.1 වෙන්න පුළුවන් වෙනස් වෙයි බලන්න පොඩ්ඩක් type කරලා enter කරාම ඔන්න ඔයාලට XAMPP එකේ dashboard එකට ඇවිල්ලා තියෙනවා. එතකොට මෙතන ඔන්න dashboard එක තියෙනවා. මේ dashboard එක වැඩ කරනවා කියන්නේ server එක on වෙලා තියෙන්නේ. ඒකට මේ පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් php myadmin link එක මේක උඩ click එකක් දෙන්න. click එකක් දුන්නාම ආව ඔන්න php myadmin කියන page එකට අරයි යනවා. ඒ වගේම මෙතන ඉඳන් ඔයාලට database create කරන්න පුළුවන්, data enter කරන්න පුළුවන්, ගොඩක් වැඩ කරන්න පුළුවන්. අපි ඒවත් එක්කලා ඉස්සරහට හමු වෙමු තවත් අලුත්ම පාඩමකින්. මම හිතනවා දැන් ඔයාලට XAMPP server එක install කරගන්න පුළුවන් හරි විදියට install කරලා බලන්න. බලලා ඉවර වෙලා අපි ඉස්සරහ සතිවලදී අපි පාඩම් පටන් ගමු කොහොමද මේ XAMPP එක්කලා අපි ප්‍රෝග්‍රෑමින් කරන්න කියලා. ICT පන්ති YouTube channel එකත් එක්කලා රැඳිලා ඉන්න. මතක ඇතුව subscribe කරන්න bell button එකේ බුවොත් ඔයාලට notification එකක් ගන්න පුළුවන් වීඩියෝ එකක් දාපු ගමන්ම. ලබන සතිය හමු වෙනකන් හැමෝටම සුබ සතියක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.